අයිබෝන් කොරෝනා වලින් පස්සේ අපි කරන පළවෙනි වීඩියෝ එක ඔයගොල්ලෝ අපේ channel එක බැලුවා නම් දන්නේ නැති කොරෝනා මේ චතුමල් අපිට සෑහෙන ලොකු අතල්ලයක් දුන්නා කොරෝනා කාලේ. මොකද වාසනාවකට මට අතල් එක සෙට් වුණේ නැහැ. ඉතින් දැන්ටත් කොරෝනා ඉවරයි කියලා කිව්වට ඉවරම නෑ. දැන්ටත් තාම සමාජ ව්‍යාප්තියක් තියෙනවා. ඉතින් අතරතුරේ අපි වීඩියෝ කරන්නේ අපිට අනුගමනය කරන්න කියලා තියෙන මේ සෞඛ්‍ය පිළිවෙත් ඒවා අනුගමනය කරමින් තමයි අපි මේ අපේ මේ ට්‍රැවලින් වැඩත් කරන්නේ. කොමාරි අද අපි ඇවිල්ලා ඉන්නේ මිරිස්සට. මිරිස්ස කිව්වහම මේ වැඩි ඉතින් එක්ස්ප්ලේන් කරන්න දෙයක් නැහැ. ඕනෙක් කෙනෙක් දන්නවා මිරිස්ස සෑහෙන ෆේමස් තැනක්. මිරිස්සෙත් අපි ඇවිල්ලා ඉන්නේ පොල් රුප්පාව. එහෙම නැත්නම් කොකොනට් ට්‍රී හිල්ස් කියන ස්ථානෙට. මෙතනත් සෑහෙන ෆේමස් මේ දේශීය සංචාරකයන්ගිනුත් විදේශීය සංචාරකයන්ගිනුත් දෙගොල්ලන්ටම සෑහෙන ෆේමස් තැනක්. සෑහෙන ෆොටෝ ෂූට්ස් වීඩියෝස් එතකොට කමර්ෂියල්ස් වලට සෑහෙනට ගන්න ලොකේෂන් එකක් තමයි මෙතන. එතකොට මේක විතරක් නෙමෙයි. එතකොට මිරිස්ස කිව්වම වේල් වොචින්. ඒක ඕනෙක් කෙනෙක් දන්නවා වේල් වොචින් වලට මේ සෑහෙන ලොකු මේ ඉල්ලුමක් තියෙන හොඳට මේ වේල්ස්ලාව බලා ගන්න පුළුවන් ස්ථානයක් තමයි මිරිස්ස කියන්නේ. ඒකත් එක්කම සර්ෆින් වලටත් සෑහෙන මේ ෆේමස් මේ ප්ලේස් එකක් තමයි මිරිස්ස කියන්නේ. ඉතින් මෙතනට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. මෙතනින් තමයි වීඩියෝ එක පටන් ගන්නෙ. තව අපිට යන්න තැන් දෙක තුනක් තියෙනවා. මේ අපි වීඩියෝ එක ස්ටාර්ට් කරන්නේ මිරිස්සෙන්. ඉතින් ඔයගොල්ලෝ ඇවිල්ලා නැත්තම් ඇවිල්ලා බලන්න. බලපු කට්ටිය නම් ආයිත් බලන්න. ආයිත් එන්ජොයි කරන්න. නොවැම්බර් ඉඳන් මාර්තු වෙන කාලේ තමයි මේ මිරිස්සේ මේ අපි කියන්නේ සීසන් එක කියලා. ඉතින් හැබැයි මේ වෙදි නම් මේ තියෙන සිටුේෂන් එකත් එක්ක ඇත්තටම මේ ක්‍රවුඩ් එකක් නැහැ. ඉතින් ලෝකල් ක්‍රවුඩ් එකක් එතනත් සෑහෙන පොඩි ප්‍රමාණයක් තමයි ඉන්නේ. නැත්තම් මේක වෙන කාලයකට වගේ නම් ඇත්තටම මේ නොවැම්බර් මාසේ ඉඳන් මාර්තු වෙනකන් කියන්නේ මේ ඇත්තටම මේ මෙතන මේ ඇඟිල්ලක් ගහන්න ඉඩ නැති තරමට මේ දේශීය සංචාරකයන් කිනුයි විදේශීය සංචාරකයන් දෙගොල්ලන්ගේම පිරලා. ඉතින් මේ සිටුේෂන් එකත් එක්ක ඇත්තටම දැන් මේතන මේ සංචාරකයෝ අඩු වෙලා තියෙන්නේ. ඉතින් මෙතනට එන්න වෙතනම් තියෙන හැබැයි ඇත්තටම මේ පොඩි පටු මාර්ගයක්. එතනින් ලොකු වාහනයකට නම් එන්න අමාරුයි ඇත්තටම. කාර් එකක් වගේ ජීප් එකක් දාගන්නත් සමහරක් වෙලාවට අමාරු වෙයි. චූටි පාරක් එන්න තියෙන්නේ. ඊට පස්සේ වාහනේ නවත්තලා චුට්ටක් දුර පයින් ඇවිදන් එන්න තියෙනවා. ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ එන්න ඇවිල්ලා බලන්න මේ තැන්. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ මෙතන මේ ගිරාගලට. එහෙම නැත්නම් පැරට් රොක්. මේ ඒක නගින්න තමයි මේ අතන තමයි අපි හිටියේ මේ පොල් රුප්පාව. ඉතින් නම් පොඩි දුර ඇත්තරම තියෙන්නේ එන්න. දැන් අපි මේ මෙතන ගිරාගලට නගින්න යන්නේ. මේ මොනවද මෙතන නම් පොඩ්ඩක් මේ බම්බුවේම ගාලා පොඩ්ඩක් අමාරුවෙන් තියෙන ෂේප් එක නැග ගන්න වෙනවා. මොකක් හරි මිස්තුනොත් එම නාගසලන් තමයි. මේ එන අපි ගිරාගලට නැගලා මේ ඉදිරියට කතා කරමු. හැබැයි අමතක කරන්න එපා channel එක subscribe කරන්න, Facebook, Instagram දෙකම like කරන්න, follow කරන්න. හරි අපි නම් කතා කරමු.
අපි දැන් මේ ගිරාගලට නැගලා මේක එහා පැත්තට ඇවිල්ලා තියෙන්නේ මේ මෙතනත් සෑහෙන කට්ටිය එනවා ඇවිල්ලා මේ ෆොටෝස් ගන්නවා මේව කරනවා හරි ලස්සනයි. ඒක අපි මම මෙතනටත් බැහැලා මේව කරලා ගත්තේ. මේ හැබැයි එකක් කියන්න ඕනේ අපි දැන් මේකට නගිනකොටත් අපි දැක්කා හැමතැනම මේ බියර් කෑනුයි වතුර බෝතලුයි අරවයි මේවයි ප්ලාස්ටික් ඒවා උඟක් දාලා තියෙනවා. ඉතින් මේවා දාන්න නැතුව මේවා ආරක්ෂා කරන්න කියලා තමයි එකක් කියන්න ඕනේ. මේ නැත්තම් ඇත්තටම මේ අපි නගිනකොටත් ඕගොල්ලෝ දැක්කා මේක කාදනය වෙලා මේ උණ බම්බු ගහලා මේ තමයි මේව කළ තිබෙන්නේ නගින්නත්. ඉතින් මේවා රැක ගන්න කියලා තමයි ඉතින් කියන්නත් ඕනේ. මේ ප්ලාස්ටික් දාන ඒවා නම් අතර කරන්න වෙනවා. ඒවා ඉතින් අපි හැමදාම අපේ වීඩියෝස් වලිනුත් කියනවා. ඉතින් අද අපි අපේ වීඩියෝ එකේ එන්ඩ් එකට ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් තවත් දවසකින් හමු වෙනකම් අපි ගිහින් එන්න.